ආයුබෝවන්, මිනිත් ස්විස් පුවත් ප්‍රකාශය. එක්සත් ජනපදය සහ ඉරානය අතර යළිත් උත්සන්න වී ඇති යුද ගැටුම් හමුවේ ලෝක වෙළඳ පොළේ බොරතෙල් මිල ගණන් ශීඝ්‍රයෙන් ඉහළ ගොස් තිබෙනවා. ඒ අනුව මේ වන විට WTI බොරතෙල් බැරලයක මිල ඇමරිකානු ඩොලර් 84.46ක් දක්වා ඉහළ ගොස් ඇති අතර එය 2.39%ක ඉහළ යාමක්. එමෙන්ම බ්‍රෙන්ට් බොරතෙල් බැරලයක මිල ඇමරිකානු ඩොලර් 90.41ක් දක්වා ඉහළ ගොස් ඇති අතර එහි ඉහළ යාම 2.62%ක්. මල්බන් බොරතෙල් බැරලයක මිලද ඇමරිකානු ඩොලර් 81.32ක් ලෙස සටහන් වී ඇති අතර එය 4.62%ක ඉහළ යාමක් ලෙසයි වාර්තා වන්නේ. මැද පෙරදිග කලාපයේ පවතින නවතම යුද ගැටුම් හේතුවෙන් ඉන්ධන සැපයුම් වලට බාධා ඇති විය හැකි බවට පවතින අවදානම බොරතෙල් මිල මෙලෙස ඉහළ යාමට ප්‍රධාන හේතුව වී තිබෙනවා. එමෙන්ම මෙම යුද ගැටුම් උඛණ්ඩව තවදුරටත් වර්ධනය වුවහොත් ගෝලීය බොරතෙල් මිල ගණන් නැවතත් ඉහළ යනු ඇතැයි ගෝලීය ආර්ථික විද්‍යාඥයින් වැඩිදුරටත් තනතුරු අඟවනවා. තවත් මෙවැනි උණුසුම් පුවත් ඉදිරියටත් දැනගන්න රැඳී සිටින්න නෙක්ස්ට් වර්ල්ඩ්ස් අප සමගින්.